හරි. අපි දැන් බලමු කොහොමද අපේ ඇප් එකට මෙතන මෙනු අයිකන් එකක් දාගන්න කියලා මේ හරියෙන් වගේ. ඒකට අපි icons කියන Flutter එකේ තියෙන inbuilt feature එක use කරන්න වෙනවා. එතකොට අපිට හරි ලේසියෙන් icons හදාගන්න පුළුවන්. මොකද Flutter එකේ icons කියලා වෙනම අපිට inbuilt feature එකක් තියෙනවා. අපිට ඒකෙන් icons ගන්න පුළුවන්. හරි. එතකොට ඔයාලා මුලින්ම කරන්න ඕනේ මෙතන දැන් box decoration ඊට පස්සේ container ඒකෙන් පස්සේ අපි අර කලින් වගේම size box එකක් හදා ගන්නවා. හරි. ඊට පස්සේ ඒකට width එකක් දෙමු. media query dot of context media query එක කියන්නේ කට්ටිය දන්නවා media query එක කියන්නේ අපි HTML CSS වල උනත් use කරනවා. ඒ කියන්නේ responsiveness විදිහට ඒ කියන්නේ අපිට අවශ්‍ය විදිහට මේ screen size එකේදී මේ වගේ width එකක් තමයි මේකට තියෙන්න ඕනේ වගේ අදහසක් තමයි media query එකෙන් දෙන්නේ. එහෙම නිකන් 10000ක් කොලේ තියාගන්න. දැන් මෙතනදිත් කියන්නේ ඒ වගේ එකක් තමයි. එතකොට dot width minus 100 වගේ දෙන්න. හරි. ඊට පස්සේ මෙතනින් මේක මෙතනට අරන් ඉමු. එතකොට හැදිලි. අපිට පුළුවන් container එකක් ගන්න. හරි. container එක අරගෙන alignment එක දෙමු. අපි දැන් මේක මේ හරිය වගේ එන්න ඕන හින්දා alignment dot top right වගේ top right එක. හරි. ඊට පස්සේ child එකක් දෙමු. අපි එතන දෙමු ඒ කියන්නේ අපි දැන් use කරන්න ඕන icon button කියන එක. හරි. එතකොට icon button මේක පල්ලෙහාට දාගන්න. හරි. එතකොට icon button එකේ icon එකට අපි දාන්න ඕනේ මෙන්න මේ විදිහට අපි icon කියන එක call කරලා ඒකේ අපි ගන්න ඕනේ icons dot මෙතනින් ඔයාලට පේනවා අපිට ලස්සන icons ටිකක් තියෙනවා. අපිට පුළුවන් ඒකේ menu කියන icon එක ගන්න. හරි. ඊට පස්සේ මෙතන දැන් on press null විදිහට තියන්න නැතුව අපි නිකන් method එකක් තියනවා වගේ දැන්ට මෙහෙම දෙමු. හරි. එතකොට on pressed මෙහෙම දුන්නා. ඊට පස්සේ අපිට ඕනනම් color එක දැන් උනත් මේක නිකන් run කරලා බැලුවොත් ඔයාලට පේන්නේ තාම ඒක හරියට ඇවිල්ලා නැහැ. අපි color එකක් වගේ දෙමු. colors dot white වගේ දෙමු. හරි. colors.white ඊට පස්සේ icon size එක දෙමු. 28. හරි. ඊට පස්සේ icon button එක වැහුවා. හරි. container. හරි. ඊට පස්සේ size box. height එක 15. හරි. hot reload කරමු. right overflowed by 20. 120 වගේ දාමු. හරි. එතන පොඩි මිස්ටේක් එකක් වෙලා තිබ්බේ. හරි. 130 දැම්ම ගමන් දැන් අපේ ඇප් එකේ ලස්සන මෙනු බටන් එකක් අපිට ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන්. හරි. අපි ඒක එතකොට ඒක ගත්තේ අපි මේ icons කියන එකෙන්. මොකද icons කියන එකෙන් ගන්න එක අපිට ලේසි. කලින් Android Studio එකේ අපි pure Android කරද්දී කළා වගේ icons වෙනම දාගෙන මේව කරන්න දෙයක් නැහැ. හරි. දැන් ඒ විදිහට තමයි අපි දැන් icons button එක හදන්නේ. දැන් ඊළඟට අපිට තව තියෙනවා search මේ search පාත් එක හදන්න. ඒ කියන්නේ search bar එක හදන්න. ඒ ටික එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හදමු.